ආයුබෝවන් යාළුවනේ ඔන්න අදත් මම ඔයාලට රසවත් වීඩියෝ එකක් අරගෙන ආවා. අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ ඩෙවල් එකක් හදාගන්නේ කොහොමද කියලා, චිකන් ඩෙවල් එකක්. ඉතින් මේ වගේ ලස්සනට පෙනුමට රසට චිකන් ඩෙවල් එකක් හදාගන්නේ කොහොමද කියලා මම ඔයාලට කියලා දෙන්නම්. මුලින්ම මම චිකන් ටික අරගෙන කුකුල් මස් ටික අරගෙන ඒක සීසන් වෙන්න තියනවා. එතෙන්ට මම කහ කුඩු තේ හැඳි භාගයයි, තුන පහ තේ හැඳි භාගයයි, මිරිස් කුඩු තේ හැඳයි, ලුණු තේ හැඳි භාගයයි දාලා ඒකටම ලෙමන් ගෙඩියකින් භාගයක් කපලා ඒකේ ඉස්ම ටිකක් දාලා අත ගාලා තියලා තියෙනවා පැය භාගයක් විතර. හොඳට කලවම් කරලා තියලා තියෙනවා පැය භාගයක් විතර. හොඳට මේ දාගත්තු අමුද්‍රව්‍ය කුකුල් මස් වලට අල්ලන්න. මේ ටික හොඳට මික්ස් කරනවා. මික්ස් කරලා මේක හොඳට කලවම් කරලා තියලා පැත්තකින් තියලා ඊට පස්සේ මම ලෑස්ති වෙන්නේ අපිට මේ ඩෙවල් එක හදාගන්න අවශ්‍ය වෙන එළවලු ටික අනිත් අමුද්‍රව්‍ය ටික ලෑස්ති කරගන්න. මේ විදිහට එළවලු ටික කපලා අරගන්න ඕන. තක්කාලි මම පොඩි ගෙඩි ගත්තු නිසා මම ඒවා දෙකට පළලා ගත්තේ. ඒ වගේම මාළු මිරිස් කරල් 7-8ක් අරගන්න. ඒවත් මේ විදිහට හැඩයට කපන්න. කෑලි වලට කපා ගන්න හැඩයට හිටින්න. අවු මිරිස් මම ගන්නේ දෙකට පළලා. ඔයාලට කැමති නම් පුළුවන් මේක හරහට මාළු මිරිස් කැපුවා වගේ කපා ගන්න. මේ පස්සේ අමතක කරන්න එපා මේ මාළු මිරිස් වල නැටි ටිකක් කපලා ඉවත් කරගන්න ඕනේ. දැන් එළවලු ටික කපලා ඊට පස්සේ අපි බලමු දැන් පැය භාගයක් තිබ්බා අපේ මස් එක. දැන් ඒක ටික බැද ගන්න ඕන ගැඹුරු තෙලේ. මේ විදිහට රිපෝන් කරලා වළඳ මම මෙතන මේ ගැඹුරු වාජනයක් තමයි අරගන්නේ. එතකොට තෙල් ඉසිකන්නේ නැහැ. හැමතැනම අඩු තෙල් ඉසිකනවා. ඔයාලට ලේසියෙන් බැද ගන්න පුළුවන්. මේ විදිහට අපි අර සීසන් වෙන තියපු මස් ටික ඔක්කොම ටික බැද ගන්න. රන්වන් පාට වෙන්නේ හොඳට බැද ගන්න ඕන. දැන් කුකුල් මස් ටික බැදෙන ගමන් තියෙන්නේ හොඳට රන්වන් පාට වෙනකම් බැද ගන්න ඕන. මේ අතරේ මම ඔයාලට මතක් කරන්න ඕන අපේ channel එක subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. එතකොට අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට බලා ගන්න පුළුවන්.
දැන් කුකුල් මස් ටික ඔක්කොම වගේ මම බැදගත්තා. රන්වන් පාට වෙන්න මෙන්න මේ වගේ පාට හිටින්න කුකුල් මස් කෑලි ටික බැද ගන්න. දැන් තියෙන්නේ අපිට මිශ්‍රණය හදන්න. මිශ්‍රණය හදාගන්න මුලින්ම මෙතන අරගෙන තියෙනවා තක්කාලි සෝස් කෝප්පයක්, කප් එකක ප්‍රමාණය අරන් තියෙනවා. ඒ වගේම සෝයා සෝස් තේ හැන්දක් වගේ අරගන්න. ලුණු අවශ්‍ය තරමට දාගන්න. මෙතන ගම්බිරිස් කුඩු තේ හැඳි එකක් තියෙනවා. ඉඟුරු සුදු ලුණු එකට කොටලා මික්ස් කරලා මේස හැන්දක් තියෙනවා. ඒ වගේම කෑලි මිරිස් තේ හැඳි දෙකක් තියෙනවා. ලුණු කපා ගන්න මේ විදිහට ලොකු කෑලි වලට. තක්කාලි පොඩි ගෙඩි දෙකට පරලා අරගෙන තිනවා. මේ විදිහට හැඩයට හිටින්න මාළු මිරිස් කපාගෙන තිනවා. මේ ටික තමයි අපිට ඕන වෙන්නේ දැන් මිශ්‍රණය හදාගන්න. මම මේ කුකුල් මස් බදපු තෙල් වලින්ම තෙල් ටිකක් දාගන්නවා මේ භාජනයේට. ටෙම්පරාදු කරන අපි ඩෙවල් එක හදාගන්න භාජනයේට. ඊට පස්සේ මුලින්ම ඉඟුරු සිදු ලුණු ටික අරගෙන ඒ ටික හොඳට රන්වන් පාට වේගෙන එනකම් බැදෙන්න ඇරලා ඊට පස්සේ එතෙන්ට එකතු කරනවා මම අපි කපාගත්තු මාළු මිරිස් ටිකයි ලොකුවට කපාගත්තු ලුණු ටිකයි. මේ ටික චුට්ටක් කලවම් කරගන්න. දැන් මේ එළවලු ගොඩාක් මැලවෙනකන් අපි හදාගන්නේ නැහැ. ඉක්මනින්ම ගන්නවා. දැන් මෙතෙන්දී අමු මිරිස් කරල් ටිකක් දාගන්න. දැන් මෙතෙන්දී එකතු කරගමු අපි අර කෑලි මිරිස් ටිකයි ගම්බිරිස් කුඩු ටිකයි. දැන් සෝයා සෝස් ටික එකතු කරගමු. දැන් හොඳට මේ ටික කලවම් කරගන්න. ඊළඟට අපි තක්කාලි සෝස් ටික එකතු කරගන්නවා. ඔයාලට ටිකක් වැඩියෙන් සෝස් එක ඕනේ නම් සෝස් කැටි ඕනේ නම් ටිකක් වැඩිපුර සෝස් ටිකක් වැඩිපුර එකතු කරගන්න. තව ඔයාලට මෙතෙන්දි එකතු කරගන්න පුළුවන්. මම මෙතෙන්ද තක්කාලි සෝස් විතරයි අරගෙන තියෙන්නේ. ඔයාලට chili සෝස් ටිකකුත් එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ තක්කාලි ටිකක් දාලා මම මේ ඔක්කොම හොඳට කලවම් කරගන්නවා. දැන් ගොඩක් වෙලා මේක මැලවෙන්න ඕනේ නැහැ. දැන් කෙලින්ම බැදගත්තු කුකුල් මස් කෑලි ටික එකතු කරලා මම කලවම් කරලා අරගන්නවා. ලුණු මාළු මිරිස් ගොඩක් මැලවෙන්න දෙන්නේ නැහැ. හැපෙන ගානට අමුත් නැතුව හැපෙන ගානට විනාඩි 2-3ක් ටෙම්පරාදුවේ තියාගත්තාම හොඳටම ඇති. ඉතින් දැන් අපි මේ ඩෙවල් එක හදලා ඉවරයි. මම දැන් ලිප ඕෆ් කරලා ලුණු ටිකක් දාගන්නවා. ඔයාලගේ රස බලලා අවශ්‍ය තරමට ලුණු දාගන්න දැන්. ඉතින් මේ තමයි අපි හදපු ඩෙවල් එක. හරිම රසයි. ඔයාලත් මේ විදියට හදලා බලන්න. තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් අදට අපි ගිහිල්ලා එන්නම්. ආයුබෝවන්.